අද මම ඔයාලත් එක්ක රසවත් පොළොස් මාළුවක් හදන්න සූදානම් වෙලා ආවේ. අපි බලමු අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා. පොළොස් මම කුඩා කොස් ගෙඩයක් මේ ආකාරයට කපලා දෙහි ගෙඩියක පෙති දාලා තියෙනවා මේක කහට පිපෙන නිසා. ඊළඟට පොල් ගෙඩියක කිරි කෝප්ප 4කට සෑහෙන මිටික ගත්තා. මේකේ මිටි කිරි දිය කිරි දෙකම මිශ්‍ර කරලා තියෙන්නේ. ඊළඟට මම පොල් පළුව කුඩා කොටස් වලට කපා ගත්තා. ඊළඟට බලමු අපි ස්පයිසස් මොනවද අවශ්‍ය කරන්න කියලා. මෙතන තියෙනවා මිරිස්, ගම් මිරිස්, කහ, ලුණු, උළුහල්, ගොරකා, roasted curry powder, අමුතුන පහ, කරාබු නැටි, එන සහල්, කුරුඳු. අමු මිරිස්, මිලුණු, කපාගත් ඉඟුරු, කපාගත් සුදු ලුණු. මේවා සිහින් වෙන්න කපා ගන්න එපා. ටිකක් කැබලි වෙන කපා ගත්තා නම් හොඳයි. ඊළඟට මම සේර මුල් දෙකක් අරන් තියෙනවා. රම්ප කොලයක්, කරපුංච කිනිති කීපයක්. ඊළඟට අපි බලමු වෙනස් විදිහකට අපි අද හදන්න යන පොළොස් මාළුව කොහොමද සකස් කරගන්නේ කියලා. මුලින්ම මම පොළොස් ව්‍යංජනය හදන්න හට්ටියක් සූදානම් කරගත්තා. දැන් මේ හට්ටියට ඉස්සෙල්ලාම අපි එකතු කරන්නේ පොල් කැරි ටික. මෙන්න මේ ආකාරයට පොල් කැරි ටික හට්ටිය පතුලේ තුනි කරගන්නවා. ඊළඟට මම මේකට එකතු කරගන්නවා කරපුංච ටික. ඊළඟට රම්පා, සේර මුල් දෙක මේ විදිහට දාගන්නවා. දාගෙන සුදු ලුණු, ඉඟුරු, ලුණු, අමු මිරිස් මේ ආකාරයට එකතු කරගන්නවා. ඊළඟට අපි මේ හට්ටියට අපේ ස්පයිසස් ටික ඔක්කොම දාගන්නවා. මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, කහ, තුන පහ, ලුණු, roasted curry powder ටික මම මේකේ රෙසිපි එක ඔයගොල්ලන්ට දීලා ඇති. උළුහල්, එනසාල් කරාබු නැටි, ගොරකා, කුරුඳු. ඊළඟට බව මේ ස්පයිසස් දාපු හට්ටියට වතුර පෙරාගත් පොළොස් ටික මෙන්න මේ ආකාරයට එකතු කරගන්නවා.
මේකේ තියුණු දෙහි කෑලි ටික අස් කරන්න ඕන මතක ඇතුව. අද මගේ පුතත් ඉන්න මම ළඟ පොඩි පොඩි සද්ද දානවා. එයා කැමති නෑ මම මේ වීඩියෝ කරනවට. ඒක නිසා මට පොඩ්ඩක් ඩිස්ටර්බ් කරනවා. පැත්තකින් ඉඳලා ඊළඟට අපි මේ පොලොස් ටික ඔක්කොම මේ විදිහට අට්ටියට දාලා කවලම් කරගෙන පොල් කිරි ටිකක් මේකට දාගන්න. දාලා මෙන්න මෙහෙම කරලා ටිකක් හොලවනකොට මේ ස්පයිසස් ටික කවලම් වෙනවා පොලොස් කෑලි වලට. මට පේනවා ඇති. දැන් ඊළඟට අපි මේක නිපට තියලා හදා ගන්න ඕන බලමු. දැන් අපි ඒට ගන්නපු පොලොස් මාළුව ලිප උඩින් තියලා ලිප ඔන් කරනවා. මම පොලොස් මුලින්ම ලිප මැක්සිමම්ම වැඩි කරගන්නවා. පොලොස් ටික වැඩි ගින්දරේ තමයි මුලින්ම තියාගන්නවා. මම ඔයගොල්ලන්ට පියවරෙන් පියවර කියා දෙන්නම් ඊළඟට. දැන් ඔයාලට පෙන්නන්නම් මම විනාඩි 7කින් අපේ පොලොස් මාළුව කොහොමද කියලා. මේක අපි මේ වටියට දැන් පහ ටික හැන්දක් ආදානේ දී කරගන්නවා. හරිය මේක හැඳි ගන්න අවශ්‍ය නැහැ. මේ විදිහටම මේක තැම්බෙන්න ආරම්භ. අපි දැන් බලමු මේ පොලොස් ටික විනාඩි 17කට පස්සේ දැන් තැම්බීගෙන යනවා. තව ටිකක් තැම්බෙන්න තියෙනවා. දැන් බලමු අපි තාමත් අපේ ලිප තියෙන වැඩි ගින්දරේ මේ වෙනකොට අපේ පොලොස් ටික තැම්බීගෙන යනවා. දැන් අපි මේක හැදි ගන්න නැහැ. හැදි කුරකින් තමයි මෙන්න මේ විදිහට කවලම් කරන්නේ. දැන් මේ විනාඩි 30කින් පොලොස් එක බලමු වහලා. අපි දැන් බලමු මේ විනාඩි 40කින් මේකේ පොලොස් ටික නිවිගෙන යනවා. මගේ ලිපේ නම් මම මැක්සිමම් මෙතන වැඩි කරලා තියෙන්නේ මේ විනාඩි 43ක්. ඔයාගේ ලිපේ වින්දරවල ලක්ෂණ කොහොමද ගන්නන්නේ? ඒක නිසා ඒක ටිකක් කල්පනාවෙන් කරන්න. දැන් මම ලිප මීඩියම් හීට් එකට ගන්නවා. අරගෙන මේක හොඳට හැන්දෙන්න අහලා තියෙනවා. හැඳි ගන්න මොනවත්ක්ම කරන්න යන්න එපා. වහලා තියෙනවා. මේ අපේ පොලොස් මාළුව පැයකින් කොට දෙන්න ඇති. දැන් හොඳට තැම්බිලා නිවිගෙන යනවා. තෙල් වතු වෙයි. දැන් මේ වෙලාවේ අපේ පොලොස් එකේ තියෙන කරපුංච නැටි ටික අස් කරගන්න. එළියම මෙන්න මේ සේරපඳ අයින් කරනවා. මෙන්න මේ වෙලාවට තමයි අපේ අම්මලා පුංචි කාලේ පොලොස් වෙනකොට පොලොස් හට්ටිය ලිප උඩ තියලා ගිනි
ගිනි අඟුරු වල විතරක් තියලා රෑක් පුරා හොයා ගන්න කියන්නේ. දැන් ඉතින් අපිට දාලා නැති නිසා අඩු ගින්දරේ අපි මේක ගින්දර අඩුවෙන්ම හොයා ගන්න ඕන. මෙතනින් පස්සේ මම ලිපේ ගින්දර අඩු කරනවා. අඩු කරලා මම පෙන්නනවා. මේ තත්ත්වයට ආවට පස්සේ ලිපේ ගින්දර අඩු කරලා හට්ටිය හිඳනකම් හොයා ගන්නවා. මේ පැයක විනාඩි 20කට පස්සේ අපේ පොලොස් තැන්ගුනේ අර තේරෙන්නේ පොලොස් එක තෙල් වලින් හැම්බෙනවා. ඒ කියන්නේ බැදෙන සද්දයක් වගේ එනවා. ඉතිරිලා මේ පොල් කෑලි වල තෙල් දැන් මොනවා තියෙන්නේ. දැන් මේ වෙලාවේ ඔයා පොඩ්ඩක් කෑල්ලක් කාලා බලලා මේකට නියුණු වදිනා නියුණු වාචාව කැමති නම් මේකට රෝස් පවුඩර් පොඩ්ඩක් දාලා තව ටිකක් පාට වෙනස් කරගන්න පුළුවන්. මම නම් මේ පාට කැමති. නියුණු වදිනා පොඩ්ඩක් අපි දාගන්න මට නියුණු වදිනා වගේ වෙනවා. ඒ වගේම මේ වෙලාවේ පුළුවන් නම් මේකේ තියෙන ගොරක කැලි ටික අයින් කරගන්න. ඒකත් හොඳයි. මොකද නැත්නම් අපිට මේක දවස් දෙකක් තියාගෙන කනකොට ඇඹුල් රස වැඩි වෙනවා. ගොරක කැලි මම හොයාගන්න අමාරුයි. වැඩි දින හැන්දියෝකින් පොලොස් එක පොඩි වෙනවා. මම පැයක විනාඩි 20කට පස්සේ අපේ පොලොස් එක මම හොයාගත්තා. ගොඩ කැල්ල. දැන් අපි පොලොස් එක හොඳට සෙට් කරලා තවත් කාට අවශ්‍ය නම් එක අඩු ගින්දරේ තව විනාඩි 10ක් විතර තියාගන්නත් පුළුවන්. මම පෙන්නනවා තව විනාඩි 10ක් අඩු ගින්දරේ තියලා. මේකමාරකි අපේ පොලොස් මාළුව මම මේකේ ගින්දර පොඩ්ඩක් වැඩි කරනවා. මට ඔයගොල්ලන්ට දෙයක් පෙන්නන්න ඕන. මට ඔයගොල්ලන්ට පෙන්නන්නයි මම මේ ගින්දර වැඩි කරේ. බැදෙන සද්දයක් එනවා නේද? බැදෙන සද්දයක් එන්නේ පොල් කෑලි වලින් තෙල් උනලා හට්ටිය පතුලට එන්නේ පොලොස් කෑලි බැදෙනවා. දැන් මම ඒක ඔෆ් කරනවා. දැන් මේ පොලොස් එක හරි මට පුතාක් මහිනවා. පොලොස් එකේ සුවඳට දැන් අපි මේක වහලා තියලා ඊළඟට බලමු පොලොස් ටික අපි කොහොමද මේසෙට තියාගන්නේ කියලා. මේ මම සකස් කරගනිපු පොලොස් මාළුව නැත්නම් පොලොස් ව්‍යංජනය. ඔයාලට මේ වගේ රසවත් පොලොස් මාළුවක් ගෙදර හදාගන්න පුළුවන්. මේක ඇත්තටම විශේෂ ක්‍රමයක්. මම දන්න තව විශේෂ ක්‍රම තියෙනවා පොලොස් වියන. අපේ ඉපරණි ක්‍රමවේදයක් මේක. මගේ අත්තම්මා පොලොස් වියපු ක්‍රමය මේක. මගේ අත්තම්මගෙන් මගේ අම්මා ඉගෙන ගත්තා. මගේ අම්මගෙන් මම ඉගෙන ගත්තා. දැන් මම මේක ඔයාලා හැමෝටම කියලා දුන්නා. මේ වගේම රසවත් ආකාරයට තවත් වෙන ආකාරයකින් පොලොස් හදන ආකාරයක් මම ඔයගලට ළඟදීම වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. මම හිතනවා ඔයා මේ විදිහට එක දවසක් හරි පොලොස් වේල බලාවි කියලා. ඔයාගේ පවුලේ අයට මේ ආකාරයට පොලොස් වේල සංග්‍රහ කරાવી කියලා මම බලාපොරොත්තු වෙනවා. මේ වගේම රසවත් වීඩියෝ එකකින් මම ආයෙ හමු වෙන්න. ආයුබෝවන්.